Hi boys and girls, ඉතින් කොහොමද ඉතින් ඔයාලට? ඉතින් ඔන්න ඉතින් අදත් එල්ඩුගේ ඉතින් වීඩියෝ එකක් අරන් ආවා. ඉතින් අද වීඩියෝ එකෙන් අරන් ආවේ දැන්ට ගේම් එකේ මේ සුල්තාන්ම ඇකවුන්ට් එක. ඒ කියන්නේ සල්ලිකාර ඇකවුන්ට් එක. ඒ ඇකවුන්ට් එක වියදම් කරලා තියෙන විදියට නම් ඉතින් පට්ට වියදම් කිරිල්ලක් වියදම් කරලා තියෙන්නේ. හැබැයි අනික අවාසනාවන්ත ඇකවුන්ට් එකකුත් තියෙනවා. අනිවාර්යයෙන්ම වීඩියෝ එකට යන්න කලින් කියන්න ඕනේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකත් ඕල් කරලා තියාගන්න. අපි දාන වීඩියෝ එකට ඉක්මන් කරලා බලන්න. දැන් හුඟක් කට්ටිය ආයේ කෝ ඇකවුන්ට් එක කියලා. ඇකවුන්ට් එක තියෙන, ඇකවුන්ට් එක තියෙන මේ ඇකවුන්ට් එක ප්ලේ කරන ගමන් තියෙන්නේ මේ. දැන් රීජන් පාරක් ගහ ගන්න ඕනේ. ඒක නිසා ඇකවුන්ට් එක ප්ලේ කරන ගමන් ඉන්න කොල්ලෙක්. ඒක නිසා මට වීඩියෝ කරන්න එන්නේ මේ වෙන ඇකවුන්ට් එකකින්. ඒ නිසා අපි නම් වැඩි කතා නැතුව යන් බලන්න ඇකවුන්ට් එක මොකද්ද කියලා. ඔන්න ඉතින් බොයිස් මේ තියෙන්නේ ඇකවුන්ට් එක. ID එකත් ඉතින් ඔය කට්ටියට පේනවා. ඉතින් මේ කස්ටමයිස් ඇකවුන්ට් එක තමයි මට පේන්නේ මේක නිකන්. මට හිතෙන විදියට කස්ටමයිස් ඇකවුන්ට් එකක්. ID එකෙන් මට පේන්නේ මේ විදියට. දැන් තියෙන්නේ විශේෂම දේ ඈ. පේනවනේ ආයි ඉතින් බැච් ටික. ආයි ඉතින් මේ බලන් මේ 20,000 ගණන් ඒ බයි කරලා තියෙන්නේ. මේ වගේ මේ එලයිට් බැච් බයි කරන ඒ කාලේ යකෝ බැච් බයි ගන්න මට පේන්නේ මේ ටිකට යන්නේ නැති ඩයමන්ඩ් 50,000 පන්නලා යන්නේ නැති අනිවාර්යෙන්ම. මේ ටික බයි කරන්න. ඒ ඉස්සරනේ ඉස්සර යනවා අම්බා ඒ ඩයමන්ඩ් එක බයි කරන්න. අනික මේ කවුන්ට් එක මැජික් කියුබ් එකේම තියෙනවා ඇති. ආයි ඉතින් මේ 20,000 ගණන් බයි කරලා කියන්නේ ඉතින් ආයි ලේසි නෑනේ ඉතින්. එනවනේ. දැන් ඔයාලට මං කිව්වනේ නේද අවාසනාවන්ත ඇකවුන්ට් එකක් තියෙනවා කියලා. ඒ ඇකවුන්ට් එක තමයි මේ ඇකවුන්ට් එක. ඒ දන්නවද මේ ඇකවුන්ට් එක දැන් ප්ලේ කරන්නේ නෑ මේ ඇකවුන්ට් එක. අතරලා දාලා තියෙන්නේ මේ ඇකවුන්ට් එක කාගේ දන්නේ නෑ. කරන් දන්නේ නෑ කොහමද ලෙවල් 31 පේනවනේ ලයිකුත් තියෙනවා මේ ඇකවුන්ට් එකේ. මේ ඇකවුන්ට් එක ප්ලේ කරන්නේ අපරාධ ඇකවුන්ට් එක. කාගේ දන්නේ ඇකවුන්ට් එක BR එකවත් CS එකවත් ගහලා නෑ ඒ රෝහිත් එකපාරක්වත්. මේක මට පේන්නේ ගරීන් එකෙන්ම කස්ටමයිස් කරපු ඇකවුන්ට් එකක් මට පේන්නේ. මෙයා TikTok ඉන්නවද කොහෙද? මෙයා TikTok ඉන්නවා. මේ යටින් දාලා තියෙන නම කට්ටිය ගිහින් බලන්න පුළුවන් TikTok එකේ. අනික මේ එයාගේම ගිල්ඩ් එකක් තියෙන්නේ ඈ. එයාගේම ගිල්ඩ් එකක් මේ ඇකවුන්ට් එක නම් හොඳ ඇකවුන්ට් එකක් හැබැයි ඈ. මේකේ ඩයමන්ඩ් එක කොහොමද තියෙයිද දන්නේ නෑ. තව ඩයමන්ඩ් තියෙයිද ඩයමන්ඩ් නැද්ද කොහොමද දන්නේ ඒක නම්. හරි එහෙනම් බොයිස් ඇන්ඩ් ගර්ල්ස් ඉතින් ඔන්න ඉතින් අදට වීඩියෝ එක ඉවරයි. අනිවාර්යෙන්ම වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එක ලයික් එකක් දාලා චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකත් ඔල් කරලා තියාගන්න. අපි දාන වීඩියෝ කට්ටිය ඉක්මන් කරලා බලන්න. එහෙනම් බොයිස් නෙක්ස්ට් වීඩියෝ එකෙන් හම්බෙමු. එහෙනම් කට්ටියටම තෙරුවන් සරණයි.